cooking spot YouTube channel එකෙන් ඔන්න අද අපි හදන්න යන්නේ sausage bite එකක්. අපි බලමු එහෙනම් sausage bite එක කොහොමද හදන්නේ කියලා. මේක හරිම සරල කෑමක්. ඒ වගේම ඔයාලට ඉක්මනින් හදා ගන්නත් පුළුවන්. මෙතන පාන් පිටි ග්‍රෑම් 250ක් මම අරන් තියනවා. ලුණු තේ හැන්දක් වගේ අරන් තියනවා. සූදුරුත් තේ හැන්දක් වගේ අරන් තියනවා මම. කෑලි මිරිස් අවශ්‍ය වෙනවා. කෑලි මිරිසුත් තේ හැන්දක් වගේ ගන්න පුළුවන් ඔයාලට. ඊට අමතරව sausage අවශ්‍ය වෙනවා. මේ sausage ටික බැද ගන්න අපිට පොල් තෙල් අවශ්‍ය වෙනවා. එහෙනම් අපි බලමු කොහොමද මේ sausage bite එක හදන්නේ කියලා. මුලින්ම අපි පාන් පිටියකට ලුණු එකතු කරනවා. ඊළඟට සූදුරු එකතු කරනවා. ඔයාලට සූදුරු වැඩියෙන් එකතු කරන්නත් පුළුවන් තෙල් වල බදින නිසා. සූදුරු ඇඟට ගුණයිනේ. අපි කෑලි මිරිසත් එකතු කරගන්නවා. දැන් මේ ටික හොඳින් කලවම් කරගන්නවා. දැන් අපි පොල් තෙල් ටිකකුත් එකතු කරගන්නවා. මම මෙතනදී පොල් තෙල් මේස හැඳි දෙකක් වගේ එකතු කරගන්නවා. දැන් මේ ටික හොඳින් කලවම් කරන ගමන් අපි වතුර ටිකකුත් එකතු කරගමු. වතුර ඔයාලට මේ ඩෝ එක අනන්න අවශ්‍ය ප්‍රමාණයට ගන්න. අපි ගන්න පිටි ප්‍රමාණයත් එක්ක වතුර ප්‍රමාණය වෙනස් වෙනවා. ඩෝ එක අනුවම මේ වගේ තමයි තියෙන්නේ. මේ වගේ ටිකක් තද ඩෝ එකක් එන්නේ. අපි බෝඩ් එකට පිටි ටිකක් දාලා ඩෝ එක තුනී කරගන්නයි යන්නේ. ඊට කලින් අපි මේ ඩෝ එක කෑලි 4කට වගේ කපා ගන්නවා. එතකොට අපිට ලේසියි තුනී කරන්න. ඔයාලට ලොකු බෝඩ් එකක් තියෙනවා නම් මේ වගේ කපන්න ඕනේ නෑ. ඔයාලට එහෙමම තුනී කරන්න පුළුවන්. දැන් අපි මේක තුනී කරගන්නයි යන්නේ. අපි ඩෝ එක තුනියට ගත්තොත් එහෙම අපිට බදිනකොට ලේසියි. අපි එහෙනම් මේ වගේ ගානට තුනී කරගත්තට පස්සේ sausage එක තියලා මේ විදිහට නවා ගන්නයි තියෙන්නේ. අපි දැන් මේක චූටි කෑලි වලට කපා ගන්නවා. ඔයාලා ගොඩක් මේක හීනියට කපා ගත්තොත් බදිනකොට ලේසියි ඔයාලට. අපි දැන් ලිප ඔන් කරලා අපේ sausage bite ටික හදන්නයි යන්නේ. ඔයාලත් මේක හදලා බලන්න. මේකට වැඩි වෙලාවක් යන්නේ නැහැ. තේ බොන වෙලාවට වගේ ඔයාලට කන්න පුළුවන්. දැන් අපේ sausage bite ටික බැදීගෙනයි එන්නේ. අපි දැන් මේ ටික අනිත් පැත්ත හරව ගමු. දැන් අපේ sausage ටික රන්වන් පාට වේගෙනයි එන්නේ. අපි එහෙනම් sausage ටික පෑන් එකෙන් අයින් කරගමු. ඔන්න අපි sausage bite එක රස බලන වෙලාවයි. එහෙනම් අපි තවත් රෙසිපි එකකින් හම්බෙමු. එතකන් cooking spot YouTube channel එක subscribe කරලා තියාගන්න.